හොට් කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම හුඟක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔන්න ගෙනාවා රසම රස බිත්තර තෝසි රෙසිපි එකක්. ඉතින් මේක ඔයාලට උදේ කෑමට, රෑ කෑමට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. හරිම රසයි. ඒ වගේම හරිම soft එකට තියෙනවා. ඉතින් මේ තෝසි එක හදන්න වැඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් ඕන වෙන්නේත් නැහැ. ඉතින් ඔයාලට ලේසියෙන්ම හදලා රස බලන්නත් පුළුවන්. ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට කොහොමද හදන්නේ කියලා බලන්න. මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. මම දැන් ඒකට බිත්තර දෙකක් එකතු කරගත්තා. දැන් ඒකටම බේකින් සෝඩා තේ හැඳි කාලකුත් එකතු කරලා ඔයාලගේ රස අනුව ලුණු ටිකකුත් එකතු කරගන්න. ඉතින් ඔයාලා පාන් පිටි ප්‍රමාණය වැඩි කරාම බිත්තර ගොඩක් ගන්න ඕනේ නැහැ. පාන් පිටි ග්‍රෑම් 500ක් වගේ ගත්තත් බිත්තර 3ක් වගේ ඇති. දැන් මේකට පොල් තෙල් මේස හැඳි එකකුත් එකතු කරගත්තා. දැන් අපි මේකට වතුර ටික ටික දාලා මේක හනා ගන්න ඕන. ඉතින් ඔයාලට මේ වගේ විස්ක් එකක් තියෙනවා නම් ගොඩක්ම ලේසි. පාන් පිටි වල පාන් පිටි කෑලි නැති වෙනකන් හොඳට දිය කරගන්න ඕන. ඔයාලා වතුර එක සැරේ දාගන්න එපා. වතුර ටික ටික එකතු කරගන්න. වතුර ටික ටික එකතු කරලා මෙන්න මේ වගේ දියාරු මිශ්‍රණයක් එනකන් හදා ගන්න ඕන. හුඟක් දියාරු මිශ්‍රණයක් කරගන්නත් එපා. අපි පෑන් කේක් හදන්නේ අන්නේ වගේ ප්‍රමාණයට බැටර් එක හදා ගන්න. ඒ වගේමයි මේකේ පාන් පිටි කෑලි තියෙනවා නම් ඔයාලා ඒක හොඳින් පෙරා ගන්න. ඒකයි මම මුලින්ම කිව්වේ මේ වගේ විස්ක් එකකින් කලවම් කරනවා නම් ගොඩක් ලේසියි කියලා. එතකොට පාන් පිටි කෑලි හිටිනවා ගොඩක්ම අඩුයි. ඔයාලට මේ වගේ විස්ක් එකක් නැත්නම් ඔයාලා මේක පෙරා ගන්න. පෙරලා විනාඩි 10ක් වගේ පැත්තකින් තියාගන්න. මම භාජනයේට තෙල් ටිකක් රත් වෙන්න දාලා ඒක රත් වෙගෙන එද්දි ඒකට පොඩියට කපා ගනිපු සුදු ලුණු බික් 4ක් වගේ එකතු කරගත්තා. දැන් අපි මේක පොඩ්ඩක් ටෙම්පරාදු කරගනිමු. දැන් ඒකටම රම්ප කෑලි දෙකකුයි කරපිංච කොළ ටිකක් නැහැමින් එකතු කරගත්තා. කරපිංච කොළ එකතු කරගනිද්දි දෙකට තුනට වගේ කපල එකතු කරගන්න. දැන් ඒකට ගොඩක්ම හීනියට කපා ගනිපු රටලුණු ගෙඩියකුයි පොඩියට කෑලි කපා ගනිපු වියලි මිරිස් කරල් 4-5ක් එකතු කරගන්න. දැන් අපි මේ ටික හොඳින් ටෙම්පරාදු කරගනිමු. ඔයාලා මේ ටෙම්පරාදුව හදාගනිද්දී මුලින්ම තෙලට අබෑටි තේ හැඳි කාලක් වගේ එකතු කරගත්තා නම් තවත් රසයි. ඉතින් මේ ලුණු ටික හොඳට රන්වන් පාට වෙනකන් ටෙම්පරාදු කරගන්න ඕන. මෙන්න මේ වගේ හොඳින් ටෙම්පරාදු වුණාට පස්සේ ලිපෙන් බා ගන්න. අපි මේ ටෙම්පරාදුව අපේ පාන් පිටි බැටයකට එකතු කරගනිමු. මේක එකතු කරලා හොඳින් කලවම් කරගන්න. දැන් අපි මේ තෝස එක හදාගන්න භාජනයේ ලිපේ තියලා ඒක රත් වෙගෙන ඉද්දි තෝස මිශ්‍රණයෙන් මේ වගේ එකම ප්‍රමාණයෙන් දාගන්න. ඉතින් මේ වගේ හැන්දක පිටිපැත්තෙන් මෙහෙම හොඳින් තුනී කරගන්න ඕන. එතකොට තමයි අපේ තෝස එක ගොඩක් තුනීයට ගන්න පුළුවන්. ඔයාලා බැටර් එක එකතු කරගනිද්දි හැම තෝස එකකටම එකම ප්‍රමාණයෙන් එකතු කරගන්න එකම හැන්දක් තියාගන්න. ඔයාලා ගාව non stick sauce pan එකක් නැත්නම් ඔයාලා ගන්න තැටියේ හොඳින් තෙල් ටිකක් ගාලා ඉවර වෙලා තෝසෙ බැටර් එක එකතු කරගන්න. එතකොට තෝසෙ කඩියට ඇලෙන්නේ නැහැ. ඉතින් තව තෝසෙ එකක් හදන විදිය බලා ගන්නකෝ. මේ විදියට හදලා
තෝස් එකේ පිටිපැත්ත හොඳින් රන්වන් පාට වීගෙන එද්දි අනෙක් පැත්ත හරව ගන්න. ඉතින් මේ බිත්තර තෝස් එක හරිම රසයි. ඉතින් ඔයාලට මේක පොල් චට්නිත් එක්ක ඕනම කරි එකක් එක්ක ගොඩක් රසට කන්න පුළුවන්. ඉතින් හදාගන්න හරිම ලේසි. ඉතින් ගෙදර හැමෝම කැමති වේවි. ඔයාලත් මේක හදලා බලන්නකෝ හරිම රසයි. ඉතින් මගේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක රසම රස ලේසි රෙසිපි එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ඒ වගේමයි මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතින් දාන රස recipes ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්නම් හැමෝම පරිස්සමින් ඉන්න.